ඉතින් ඔන්න අද සෙනසුරාදා ගොල්ලැස්සිවත් එක ඉවර වේගෙන යන ගමන් දැන් රෑ වේගෙන එන්නේ. ඉතින් අද මට හිතුණා හෙට අපි මොනාද බුෆේ එකට දාන්නේ කියලා කියන්න. ඉතින් ඔයාලන්ට පේනවා පැෂන් කොළ මැල්ලුම තියෙනවා හෙට. ඉතින් මේ ලංකාවෙන්ම අපිට එන දෙල් තියෙනවා. පොළොස්. ඉතින් මේ පොළොස් අපිට ගොඩාක් වෙලාවට හම්බ වෙන්නේ ටින් පොළොස් නේ. ඉතින් අද ආඩම්බරෙන් මේක අපි කට්ටිය එකතු වෙලා කෑම එක හෙට හදලා ඔයගොල්ලන්ට පිළිගන්නවා. සහ ලූණු මල්. ඉතින් ලූණු මල් එකත් හම්බුණා. ඉතින් තව දේවල් තියෙනවා. නමුත් අපිට හැමදාම වගේ නැතුව ගියාමනේ අගේ දැනෙන්නේ. ඉතින් අපි මේ විරෝණා ඉතාලියේ ඉන්න අයට මේ දේවල් වලදී අගේ දැනෙනවා වැඩි. ඉතින් ඒ හැමෝටම වෙනුවෙන් තමා හෙට මේ කෑම එක අපි ලෑස්ති කරන්නේ. එහෙනම් හෙට හම්බ වෙමු.